අපි අරන් ආවා සුපිරි ගේම් එකක්. අපි ප්ලේ කරලා බලමු. කියන අමාරු, ඒ කියන්නේ පට්ට අමාරුයි වගේ මට නම් හිතෙන විදිහට, මොකද මේකේ එක පාට්ට වාහනේ පිකප් වැඩක් නෑ. අපි බලමු, අපි පට්ට ලස්සන ගේම් එක. සුපිරි. දැන් සුපිරි ආතල් එකක් තියෙනවා. මොකද ඇතුලේ ඉන්න ගාම නිකන් සුපිරි ආතල් එක. ස්ලෝ කියලා තියෙනවා. ස්ලෝ කරලා බලමු. මං හිතන්නේ මේක පා ගන්න. ඔව්, හරි. ඔව්, ඔව්. දැන් පටස් ගාලා යන්න තියෙන්නේ. හරි. සීන් එක තේරුණා. දැන් පටස් ගාලා යන්න ඕන. පෙරලෙන්න එපා, පෙරලෙන්න එපා. අයියෝ. අම්බෝ මේක අමාරුයි. බලකෝ ඉතින්. චික්කේ. වැඩක් නෑ. යන්න බෑ මට. අරක වැයෙනවා. අයියෝ. මල්ල පයින්නවා. අපි මේක මල්ටිප්ලේ මෝඩ් එක තියෙද්ද දන්නේ මං හරියට දැක්කේ නෑ. මේ පයින් විදියක් බලමු කොහොම හරි. උඩටම කරා. හරි. හරි. අනේ පුළුවන්. අම්බෝ. යේ! කොහොම හරි ගියා යාළුවනේ. දර කෑල්ලෙන් පෙන්නලා තියෙන යන්න ගියා අම්මට. හැබැයි පට්ට ආතල් ඈ. අර මේ ගහේ. හිතා ගන්න පුළුවන් මෙතින් එහාට මං කොහොම ගහයිද කියලා. නෑ මේක පට්ටි ඔසවීමක් තියන් ගහන්න ඕන ගේම් එකක්. හිමීට යන්න ඕනේ. ඉතින් හાર્ට් තමා සුපිරිම හાર્ට්. හරි ඉතින් ආවා. මේක කන්ට්‍රෝල් නම් අමාරු ටිකක් අල්ලගන්න අමාරු. එන්න ස්ලෝ එක යන්නලු ඔය පේනවනේ. අඩෝ ඊ අම්බෝ තව ඊ තව ටිකකින් වැටෙනවා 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 වැටෙනවා. නෑ වැටුන්නේ නෑ යාළුවේ. මෙතනුත් යන් මොකක්ද දන්නේ නෑ ගන්න තියෙන්නේ. ගේම් එක හිර වුණා එකපාරට. වැඩක් නෑ. මෙන්න පහත් වෙනවා. ඊ අම්බෝ තව ඩිංගෙන් ඉවරයි. වැටෙනවා නේ. ඒ වැඩක් නෑ යාළුවේ. මේක බම්ප් එක නම් තමයි බම්ප් එක. අපි මේක බලමු ඉවරක් කරන්න. මේක නම් මම ඒක දිගටම ගේම් ප්ලේ වෙන ගේනවා. දැන් ආයේ මේකෙන් තමා ගේම් ප්ලේ වැටෙන්නේ දිගටම. කට්ටියම සෙට්ලා ආයෙමු. සුපිරි ආතල් එකක් ගමු. මේක පාගලා බලමු මොකද්ද කන් තියෙන්නේ කියලා. ස්පේස් එක නේ බං. ටැප් කරාම මෙහෙම උඩ පනිනවා. හෝල්ඩ් කරාම අන්න එහෙම ඉස්සෙනවා. මං හිතන්නේ මේ ගලට මං හිතන්නේ නගින්න තියෙන්නේ. හෝල්ඩ් කරමු. හෝල්ඩ් කරාම මගුලක් වුණා. ඉවරන්න. ඒ ඒ කොහොමද ඒක වෙන්නේ? හරි. අයියෝ. මදේ. වැටෙන්න නම් බෑ මේක. හරි. හරි යාළුවෝ. හරි. අයියෝ. අයියෝ. චික්කේ. අම්බෝ මේක හෙන ආතල් නෑ. අර අනේ. අනිත් පැත්ත ගන්න අද මේක මෙතනින් එහාට යන්න බැරි වෙයි වගේ. හරි යාළුවේ. හරි. උරේ. හරි මෙතනින් කොහෙටද දන්නේ යන්න තියෙන්නේ. මේ පැත්තට නේ. හරි වැටෙනා වැටෙනා අම්බෝ අම්බෝ. ඉතින් මෙතනිනුත් නගින්න බෑනේ හෝල්ඩ් කරා. හරිනේ හරිනේ වැටෙනා නේ ඉතින් බිමට. නෑ නෑ යාළුවේ. හරි කම් ඔන් කම් ඔන් පිටිය කම් ඔන්. මූ නිකන් මේ බාට්ට කරලේ මොකද්ද බං මේකට කියන්නේ? ඒකට නම් මතකත් නෑ බං. ඒ වැඩක් නෑ. පෙට්ටිය විසික් කරා. ගේම් එකත් පොඩ්ඩක් හිර වීගෙන එනවා. අම්බෝ මේක නම් ගේම් ප්ලේ ටිකක් ගේන්න පුළුවන් ඒ යාළුවේ මේකේ. මං මේකෙන් තමයි දිගටම ආයේ ගේම් ප්ලේ ගේන්නේ. කට්ටියත් එක්ක සෙට් වෙලා හතලක් ගමු ඉතින්. මේ පාර මේ මාසෙ වෙන කලින් අපි කොහොම හරි චැනල් එක සබ්ස්ක්‍රයිබ් 200 කම්ප්ලීට් කරමු. මේ අවුරුද්ද ඉවර වෙන කලින් අඩුම චැනල් එක සබ්ස්ක්‍රයිබ් 5K වත් වද්දමු අපි යාළුවේ. ඔයගොල්ලෝගේ උත්සාහයෙන් තමයි ඔයගොල්ලෝගේ වටිනා ලයික් එක සබ්ස්ක්‍රයිබ් එක කමෙන්ට් එකෙන් තමයි අපි මේකත් ගමු. හරි හරි. පේනානේ යාළුවනේ පිටියගේ වැඩ ගැම්ම. වැටෙන්නේ නැතුව තාම ආවේ යාළුවේ. වැටුනොත් ඉවරයි. වැටෙන්න නම් එපා බං. අඩෝ පළවෙනි ගේම් ප්ලේ එකෙන් ඊ හරි. අම්බෝ නෑ. තියාන්ත යාළුවේ. අපි තව ටිකක් ගිහිල්ලා අපි නතර කරමු යාළුවනේ ගේම් ප්ලේ එක. මොකද ගේම් ප්ලේ එක දික් කරගත්තොත් වැටුණා. වැටුණා. අඩෝ සබන් කෑලි මොනවද දන්නේ නෑ නේ බං. මං ඒව ගත්තේ නෑ. ඒ වැඩක් නෑ. අම්මට සිරි යාළුවේ. අම්බෝ. හරි යාළුවේ. හරි හරි වැටුණා වැටුණා නෑ යාළුවේ. හරි යාළුවනේ, ඉතින් මං මෙතනින් අදට ගේම් එක නවත්තනවා. එන යාළුවනේ අදට මම ගිහින් එන්න. මේ වීඩියෝ බලපු හැමෝටම සුබම සුබ දවසක්. ඊට කලින් කියන්න දෙයක් තියෙන ඒ යන්න කලින් ඔයගොල්ලෝ තාමත් මං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය නිකන් තියෙන එකනේ කරලා දාමු. මේ මාසෙ වෙනකන් සබ්ස්ක්‍රයිබ් 200 කම්ප්ලීට් කරමු. එන යාළුවනේ අදට මම ගියා. ආතල් එකක් ගමු ඊළඟ වීඩියෝ එක. බයි.